බටර් කේක් එකක් තමයි හදන්න යන්නේ. මේ ලොක්ඩවුන් වෙලාවේ ගෙදර තියෙන දේවල් අපි එකතු කරගෙන බටර් කේක් එකක් හදන්න තමයි යන්නේ. ඔයාලා මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මේක හදාගන්න හරිම ලේසි. සුළු බඩු ටිකක් තමයි අපිට ඕන වෙන්නේ. ඉතින් මේක හරිම රසයි. මේ විදිහට හදාගත්තාම අපිට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඉතින් අපි බලමු දැන් මේක හදාගන්න මොනවද ඕන කරන අපිට බඩු ටික කියලා බලමු. මෙන්න මේ ටික අපිට ඕන වෙනවා. මේ ප්‍රමාණයන්ගෙන්ම මේ බඩු ටික ගන්න ඕන. ඒ ප්‍රමාණයෙන් ගත්තාම අපේ කේක් එක වරදින්නේ නැහැ. මුලින් මම බේකින් පවුඩර් ටිකක් පාන් පිටි වලට එකතු කරලා මේක දෙතුන් සැරයක් හොඳට හලා ගන්න ඕන. ඉතින් මේක හොඳට හලා ගත්තාම තමයි අපේ කේක් එක හොඳට soft එකට තියෙන්නේ. එහෙම හලා ගත්තාම ඉතින් මෙන්න මේ විදිහට මම හලා ගන්නවා මගේ පිටි ටික. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට මේක හලා ගන්න. මම මේක හදන්න යන්නේ බ්ලෙන්ඩර් එකේ. ඉතින් දැන් බ්ලෙන්ඩර් එකට මම ඉස්සෙල්ලාම දාගන්නවා බටර් ටික. බටර් හරි මාගරින් හරි ඕන එකක් මේකට එකතු කරගන්නවා. දැන් මම සීනි ටිකත් මේකට එකතු කරගන්නවා මේ වෙලාවේදී. සීනි ටිකත් එකතු කරගෙන ඉන්න අනතුරුව මම මේ ඔක්කොම ටික එකතු කරගන්නවා. එකතු කරගෙන දැන් මම ලෑස්ති වෙන්නේ මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න. දැන් මම මේක බ්ලෙන්ඩ් කරගන්නයි යන්නේ. දැන් එක විතරයක් මම මේ වෙලාවේදී එකතු කරගන්නවා මේකට. හොඳට මික්ස් කරගන්නවා දැන්. බ්ලෙන්ඩර් එක හොඳට දාලා මේක මික්ස් කරගන්නවා. ඒ අතරතුරේ බිත්තර එකින් එක මම මේකට එකතු කරගන්නවා. ඔක්කොම එකපාර දාගන්න එපා. එක එක මේකට එකතු කරගන්න. දැන් හොඳින් මේ සීන් ටික දිය වෙනකම් බිත්තර ටිකත් හොඳට මික්ස් වෙනකම් මේකට බ්ලෙන්ඩර් එකට දාලා හොඳට මික්ස් කරගන්න. ඉතින් දැන් අපේ මික්සර් ඉවරයි අපේ මිශ්‍රණය. දැන් මම මේක බෝල් එකකට අපේ මිශ්‍රණය දමා ගන්නවා. ඉතින් දමාගෙන මේ ටික ඔක්කොම අපි එකතු කරගන්නවා මේ බෝල් එකට. ඉතින් අපේ මම හදන්න යන්නේ ඔක්කොම 150 වගේ එකතු කරලා තමයි මම අපේ කේක් එක හදාගන්න යන්නේ. ඉතින් මම දැන් මෙලදී පාන් පිටි ටික ටික මේකට එක මිශ්‍රණයට එකතු කරලා ටික ටික අපේ පිටි මිශ්‍රණය එක පැත්තකටම මේක මිශ්‍ර කරගන්නවා. ඉතින් පිටි ඩිංග මේකට එකතු කරන ඔක්කොම එකපාර එකතු කරගත්තාම මිශ්‍රණය අපිට මිශ්‍ර කරගන්න හරි අමාරුයි. ඒක නිසා මෙන්න මෙහෙම එක පැත්තකටම විතරක් මේක මිශ්‍ර කරගන්න. මෙන්න මේ විදිහට අපේ දැන් මිශ්‍රණයත් හරි. දැන් මම මෙන්න මෙහෙම මේ ටික මිශ්‍ර කරගෙන දැන් ඊළඟට මම මේකට එකතු කරගන්නවා අපේ වැනිලා ටිකක් මම මේකට එකතු කරගන්නවා. වැනිලා ටිකත් එකතු කරගෙන එතකොට හොඳ සුවඳක් තියෙනවා අපේ බටර් කේක් එකට. ඉතින් දැන් ඔක්කොම හරි දැන් මික්ස් කරගෙන දැන් අපේ මිශ්‍රණය දැන් මම මේ වෙලාවේදී මෙන්න මේ විදිහට තියෙන්න ඕන. ඉතින් මම දැන් මගේ තැටියට මම පාච්මන්ට් පේපර් එකක් දාලා තියෙන. දැන් මම ඒකට මේ මිශ්‍රණය එකතු කරගන්නවා. ඉතින් මේක එකතු කරගත්තාම දැන් ඊළඟට ඔක්කොම ටික දැන් මේකට එකතු කරගන්නවා මම අපේ මිශ්‍රණය එකතු කරගෙන දැන් අවසానයි. දැන් මම මේක මේ විදිහට කරලා අපේ වාතය පිට කරගන්නවා. මේකේ බුබුලු තියෙනවා නම් ඒවා පිට කරගන්නවා. දැන් මම මේක oven එකට දාගන්නවා. දැන් මේ තියෙන්නේ අපේ බේක් වෙච්ච කේක් එක තියෙන්නේ. ලස්සනට මේක බේක් වෙලා තියෙනවා. මම මේක ටූත් පික් එකකින් පොඩ්ඩක් සිදුරු කරලා බලනවා ඇතුළේ බේක් වෙලාද කියලා. හොඳටම බේක් වෙලා තියෙන්නේ. ඉතින් මම මේක වටේට තියෙන කොලෙත් දැන් ගලව ගන්නවා මේ විදිහට. ඉතින් හරිම ලේසියෙන් හදාගත්ත මේ කේක් එක. ඉතින් මේ දවස්වල ලොක්ඩවුන් එකට ගෙදර ඉන්න වෙලාවේ මේ විදිහට කේක් එකක් හදාගත්තාම අපිට වැඩි වියදමක් යන්නේ නැහැ. දැන් මම මැදට එකතු කරගන්නේ චොක්ලට් අයිසිං තමයි එකතු කරගන්නේ. ඉතින් මේක මම මේ විදිහට එකතු කරගෙන චොක්ලට් මිශ්‍රණය දැන් මම මේ විදිහට තවර ගන්නවා. කේක් එක සෑන්ඩ්විච් කර ගන්නවා මේ විදිහට කරලා දැන් මම අනිත් පියනින් මේක වහ ගන්නවා. වාගෙන මම ඊළඟට ලෑස්ති වෙන්නේ චොක්ලට් ගනාෂ් එක කරගන්න තමයි දැන් මම මේ වෙලාවේදී ලෑස්ති වෙන්නේ.
අපි දැන් බලමු කොහොමද කියලා. දැන් මේ විදිහට මම චොකලට් ටික මේක උඩට දාවා ගන්නවා. දාලා දැන් මේ හිමීට මම වටේටම මේක වැක්කිරෙන්න හරිනවා. මෙන්න මේ විදිහට චොකලට් ගනාශ එක කරගන්න. ඉතින් හරිම ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ විදිහ. මේ තියෙන්නේ මම හදාගත්තු චොකලට් බටර් කේක් එක. ඉතින් මම මේ විදිහට මේක සරස ගන්නවා. ඉතින් සරස ගන්නවා චොකලට් කෑලි වලින් තමයි මම මේක සරසගන්නේ. හරිම ලේසි පහසුයි. ඔයාලත් මේක හදලා බලන්න. හරිම ලේසියෙන් වැඩි වෙලාවක් යන්නේ නැතුව හදා ගන්න පුළුවන් කෑමක්. ඉතින් හරිම සතුටුයි කවුරුත් මේ වගේ එකක් හැදුවාම. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. හරිම දැන් සන්තෝෂ වෙයි. මේ දැන් මම මේක සීතකරණයට දාලා දැන් මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් අපේ චොකලට් ටික හොඳට සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ කේක් එක. ලේසියෙන්ම හදා ගන්න පුළුවන් හැමෝටම මේක හරිම පහසුවෙන්ම හදා ගන්න පුළුවන් කේක් එකක්. ඉතින් ඔයාලත් මේ දවස්වල වැඩි වියදමක් යන්නේ නැතුව හදා ගන්න පුළුවන් මේක. ඉතින් ඔයාලා මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි දැන් බලමු ඊළඟට මේකෙන් කෑල්ලක් අරගෙන කොහොමද රස කියලා බලමු අපි ඇතුළ. එහෙම කොහොමද කියලා බලමු. දැන් මම මේ කපාගත්තු කෑල්ල ඉතින් හරිම චොකලට් රසයි. හරිම ලේසියෙන්ම කපා ගන්නත් පුළුවන්. බලන්න හරිම හැඩ වගේම හරිම රසවත් මේ චොකලට් එක. ඉතින් ඔයාලත් හදලා බලන්න. මාත් එක්ක රැඳී හිටියට බොහොම ස්තුතියි. අපි යලිත් රසබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.